සනත් ගුණතිලක අපේ ප්‍රවීණ ජ්‍යෙෂ්ඨ සම්මානිත රංගවේදියාණන් ඔන්න විවාහ වෙලා සතුටුයි නේද? අවංකවම අපිට සතුටු වෙන්නට පුළුවන් කාරණාවක් ඒක නම්. ඉතින් කවුද දෙයියනේ? අපේ කාලයක් මේ දේශීය සිංහල සිනමාවේ සිහින කුමරා වෙලා හිටපු සනත් ගුණතිලකගේ අතගත්ත වාසනාවන්තිය. ඇය තමයි ජානකී විජේරත්න. ඇයත් කාලයකට ඉස්සෙල්ලා චිත්‍රපට ටෙලි නාට්‍යවල රඟපාපු රංගන ශිල්පිනියක්. වර්තමානයේ නම් ඇය කටයුතු කරන්නේ ලයිකා ප්‍රොඩක්ෂන් ආයතනයේ උප සභාපතිනිය හැටියට. ඉතින් මේ දෙන්නා මුල්වරට බරපතල විදිහට දැන හඳුනාගෙන තියෙන්නේ රාණි චිත්‍රපටයේ එකට වැඩ කටයුතු කරද්දි. ඉතින් මාස 6ක් වෙනවා දැන් විවාහ වෙලා. සනත් ගුණතිලක මහත්මයා කියන පරිදි දැන් Tamanට වයස අවුරුදු 69ක්. ඉතින් මොකටද දෙයියනේ ඉතිරි ජීවිත කාලය තනිකඩව ඉන්නේ? Tamanට වඩාත් ගැලපෙන, හොඳින්ම ආදරය කරන, Tamanව නිවැරදිව අවබෝධ කරගත්ත කෙනෙක් සමග ජීවිතයේ ඉතිරි කාලය බෙදා හදා ගත්තාම එකට ජීවත් වෙලා විවාහ වෙලා මොකක්ද තියෙන වරද? ජානකී විජේරත්න මහත්මිය කියන්නේත් කලින් විවාහ වෙලා දික්කසාද වුණු එක් දරු මවක්. දැන් ඔන්න සමාජ මාධ්‍ය විශේෂයෙන්ම කට්ටිය එක එක දේවල් කියන්න පටන් අරන්. අර මතකයිනේ වික්ටර් රත්නායකට සමිතා මුදුන්කොටුවට එහෙම කියපු දේවල්. දූපත් මානසිකත්වයේ තවමත් ඉන්න ඔය සමාජ මාධ්‍යයේ වැළලෙන්න හදන පිරිස් තමයි එක එක දේවල් කියන්නේ. නමුත් බුද්ධිමත් මිනිස්සු විදියට කාලයක් අපේ දේශීය සිංහල සිනමාවේ සිහින කුමරා ජානකි විජේරත්න මහත්මිය කියන්නේත් අද වන විට හැමෝම වගේ දන්න ජනප්‍රිය කාන්තා චරිතයක්නේ. මේ වෙලාවේ කරන්න ඕනේ මොකක්ද? මේ දෙන්නට මේ දෙදෙනාගේ ඉදිරි යුග ජීවිතයට හදවතින්ම සුබ පැතීමයි.